රංජු එනවකෝ. ඒ වරෙන්කෝ බං. අනේ මොකද්ද ඔය පොඩ්ඩක් ඉන්නකෝ මම මේ වැඩේ පාඩුවේ කරන් එනකන්. හරි එහෙනම් අපි මේක පත්තු කරනවා. ඔව් ඈ. කෝ කෝ කෝ. බලන්කෝ නේ වත්ත වැරුවා කිව්වා. තාම නෑ ගේන්න යන්නේ රුපියල් 200ක් මදි. උඹ ගාව තියෙද? බලපන්කෝ මූ කරන වැඩ වැඩේවත් හරියට කරාගෙන දුන්නේ නෑනේ. මං ගාව 200ක් නෑ. හැබැයි රුපියල් 100ක් තියෙනවා ඈ. අවුලක් නෑ. මේ වෙලාවේ 100ක් වටිනවා. දැන් ඉතින් යන්නේ. ය ය ය. යන්නේ එකමයි හොඳ බලපන් මෙතන තියෙන ගඳ පට්ට ගඳක් තියෙන්නේ. ආ වතුර ගැහුවේ නෑ මෙයා හරියට. වතුර ගැහුවේ නෑ නෙමෙයි. එහෙනම්? තියෙන කලබලයට හෝද ගන්නවා. හෝදන් එන්න. මේ ඉතින් තව 100යි නේ බං මදි. තව 100ක් ගලප ගන්න නැද්ද? මේ 100ත් යකෝ ගත්තේ කැටේ කඩලා. හරිනේ. තරුෂයා ඉන්නවනේ. තරුෂයාත් වැඩේට සම්බන්ධ කරගමු. යකෝ ඌ ගාව රුපියල් 100ක් නැති වෙනවද? A few moments later. දැන් උඹලා ආවේ මොකටද මෙතනට? මෙහෙමයි අපි හදන්නේ හඳ මත පා තබන්න. අපි ආස ඔයාවත් එකතු කරගන්න. අපිට මදි 100ක් හඳ මත පා තබන්න. 100ක් අරන් ඔයත් එනවද හඳ බලන්න? අඩේ එහෙනම් මාත් එන්න 100ක් අරන් හඳ බලන්න. සුපිරි නියමයි මචං අපේ ගාන හරි දැන් ගාන හරි. One eternity later. මල් පාරක්.